ගෞරවනීය සංගීතඥයෝ ඇති වෙච්ච පළාත, විශේෂයෙන් සාන්ත සෙබස්තියන් විද්‍යාලය මොරටුව, අමරදේව මාස්ටර් වගේ අයත් මොරටුවේ, සුනිල් පෙරේරා වගේ අයත් ඒ කිට්ටුව, ඩෙස්මන්ඩ් ඩි සිල්වාලා කියන්න බැරි මහා පිරිසක්. ඉතින් ඔයාලා අහලා තියෙනවද අමරදේව මාස්ටර් කියලා ලස්සන සෝං එකක් තියෙනවා. මේක අමරදේව මාස්ටර් කියලා කවුරුත් දන්නේ නෑ. අමරදේව මාස්ටර් තමයි හදලා තියෙන්නේ. ගයන ගැයුම් නටන නැටුම් ඉවත හෙළයි ශෝක සුසුම්, මේ ඔක්කොම මේ වගේ ලස්සන සින්දු ටිකක් අහන්න ගයන්න වයන ලස්සන රාත්‍රියක්. මම සම්බන්ධ වෙනවා ෂුගර් බෑන්ඩ් එක. හරිම ලස්සන ආදරණීය වාද්‍ය වෘන්දයක්, ගායන වෘන්දයක් මම හරිම ආදරය කරන හරිම ලස්සන එන්ටර්ටේන්මන්ට් එකක්, සුන්දර රාත්‍රියක්, මනස නිවෙන, අපි විනෝද වෙන, අපේ ජීවිතේ ප්‍රශ්න අමතක කරන, එකතු වෙන, සැනසීමෙන්, බොහොම මිත්‍රත්වය හැමදේම එකතු වෙන සංගීතමය රාත්‍රියක්. It's a musical night, so I'm inviting everyone for the stag night of St. Sebastian College Moratuwa happening on 6th March evening at Ramadi Hotel Moratuwa. අපි ඔක්කොම එනවා, මගේ වයලින් එකත් අරගෙන එන්නේ. අපි ගහමු හොඳට කප්පිරිඤ්ඤා බයිලා ටිකක්, ඩාන්සින් සෙෂන් එකක්, අහගෙන ඉන්න දේවල් ටිකක්, ලස්සන පරණ ගීත ටිකක්, අලුත් ගීත ටිකක් අපි අහලා සුන්දර රාත්‍රියක් ගත කරමු. Thank you.